good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනාව දවසේ goal mapping වීඩියෝ එක. අපි බලමු අද දවසේ මාකට් එක කොයි වගේ මොමන්ට් එකක් අපිට දෙන්න පුළුවන්ද කියලා. ඉතින් අලුත් සතියක් පටන් ගත්තේ. එතකොට weekly candle එක open වෙනවා. ඊට අමතරව daily candle එක open වෙනවා. ඒකත් එක්ක අපි බලමු මාකට් එක කොයි වගේ මොමන්ට් එකක් අපිට දෙයිද කියලා. 5 minute chart එක අපි බැලුවොත් අපිට zone විදිහට බලා ගන්න පුළුවන් 2790යි 2788.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2785.5 2783.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2782යි 2780 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2774යි 2772යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2759.5 2758යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2743.5 2742යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2734.5 2733.5 අතර zone එකක්. ඊට පස්සේ 2731යි 2729.5 අතර zone එකක්. ඊට පස්සේ 2729 2727.5 අතර zone එකක්. ඊට පස්සේ 2725.5 2723.5 අතර zone එකක්. ඊට අමතරව ඔයගොල්ලෝ බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකම ඩවුන් සයිඩ් එකෙන් ඇඳලා තියෙනවා. ඊට අමතරව අප් සයිඩ් එකනොත් මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳලා තියෙනවා. මාකට් එක අපි බැලුවොත් බොහෝ දුරට මාකට් එක බයි වුණොත් මෙන්න මේ විදිහට බයි වෙලා මෙන්න මේ zone එකට ඇවිල්ලා මාකට් එක ඊට පස්සේ සෙල් වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට මාකට් එක සෙල් වෙන්න පුළුවන්. එහෙම සෙල් වුණොත් මෙන්න මේ zone එකට මාකට් එක එන්න පුළුවන්. එතකොට මෙන්න මේ zone එකට මාකට් එක එන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට බයි වෙලා ඊට පස්සේ සෙල් වෙවි ගිහිල්ලා මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරලා ඊට පස්සේ මාකට් එක ආපහු බයි වෙනවා නම් බයි වෙන්න පුළුවන්. ඉතින් පොඩි සම්භාවිතාවක් තියෙනවා මේ විදිහට සෙල් වෙලා බයි වෙන්න. එහෙම නැත්නම් මාකට් එක ඔන්න ඔය විදිහට බයි වෙලා ඊට පස්සේ මෙතනට පුල් බෑක් එකක් දෙයි මෙන්න මේ zone එකට. ඊට පස්සේ මෙන්න මෙතනට ගිහිල්ලා මාකට් එක හැරෙන්න පුළුවන්. හැරුන් නැතුව ඒ කියන්නේ හැරුන් නැතුව හෝ හැරිලා අපව පුල් බෑක් එකක් වගේ දුන්නොත් මෙන්න මේ විදිහට මාකට් එක මෙන්න මේ zone එක රීච් කරන්න පුළුවන්. ඉතින් දිගටම මාකට් එක බයි වුණොත් එහෙම يعني එක දිගට මාකට් එක හිමීට බයි වුණොත් ඊළඟ ටාගට් එක වෙන්නේ මෙන්න මේ zone එක. මේ zone එක බ්‍රේක් කරොත් එimhe ඊළඟ ටාගට් එක වෙන්නේ කෙලින්ම මෙන්න මේ zone එක. ඊට පස්සේ ඒක කන්සල්ටේෂන් එකක් වගේ දීලා ඊට පස්සේ ඒක බ්‍රේක් කරොත් මෙන්න මේ විදිහට මාකට් එක බයි වෙන්න පුළුවන්. ඒතකොට මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරන මාකට් එක බයි වෙන්න සම්භාවිතාවක් තියෙනවා. ඒතකොට 5 minute chart එකේ ඔන්න ඔය විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ zone ටික සහ market movement එක. දිගටම market එක sell වුණොත් අය මෙතනින් එහාට market එක දිගටම sell වෙයි. sell වෙලා හොඳ demand zone එකකින් market එක අපව buy movement එකක් ගන්න. එතකොට 5 minute chart එක ඔන්න ඔය විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේත් එක්කම කියන්න තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න, bell notification එකත් on කරලා තියාගන්න. ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන videos එක දිගට channel එකේ වැටෙනවා. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් description එකේ තියෙන links වලින් අපේ signal channel එකට join වෙන්න, group එකට join වෙන්න. join වෙලා ඔයගොල්ලන්ගේ knowledge එක තව වැඩි කරගන්න පුළුවන්. අපෙන් signal අරගෙන free of charge සතයක්වත් අය කරන්නේ නැහැ. signal අරගෙන ඒ signal වලට trade කරලා ඔයගොල්ලන්ට game එකක් ගහ ගන්නත් පුළුවන්. okay. ඉතින් මෙතන අපි 15 minute chart එකේ බැලුවොත් එහෙම උඩම තියෙනවා 2788.5 2785 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2782.5 2778.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2764 2761 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2750 2746 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2738යි 2735.5 අතර zone එකක්. ඒතර තව යට තියෙනවා zone එකක් 2709යි 2705 අතර zone එකක්. ඊට පස්සේ ඊටත් යට තියෙනවා තව 2676යි 2673යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2662.5 2659.5 අතර zone එකක්. ඒතර ওই zone ටික තමයි 15 minute chart එකේ තියෙන්නේ. දැන්ට market එක තියෙන විදියත් එක්ක බැලුවොත් එහෙම trend ඕගොල්ලෝ බලමු trend line එකක් තියෙනවා. එතකොට දැන්ට 3TL එක වගේ complete වෙලා තියෙන්නේ මෙන්න මෙතනදී. market එක buy වුණොත් මෙන්න මේ resistance zone එක break කරගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට market එක buy වෙන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට. එහෙම නැත්නම් market එක sell වුණොත් එහෙම මෙතනින් ඔය විදිහට ගිහිල්ලා ඊට පස්සේ sell වුණොත් ආපහු pull back එකක් වගේ දෙයි මෙතනට. ඊට පස්සේ market එක හිමීට මෙන්න මේ වගේ තැනකට එන්න පුළුවන්. market එක මෙන්න මේ වගේ zone එකකට එන්න පුළුවන්. මෙන්න මේ zone එකට ඇවිල්ලා ඊට පස්සේ market එක ආපහු buy වෙනවා නම්
buy වෙන්න පුළුවන්. ඒතකොට මාකට් එක හැමතිස්සෙම buy වෙන්න හොයන්නේ හොඳම ඩිමාන්ඩ් zone එකක්. ඒතකොට හොඳම ඩිමාන්ඩ් zone එකට ඇවිල්ලා තමයි මාකට් එක buy වෙනවා නම් buy වෙන්න පටන් කියන්නේ. හොඳ buy movement එක ලොකු buy movement එකක් දෙනවා නම් දෙන්න පටන් ගන්නෙ. ඔය වගේ හොඳ ඩිමාන්ඩ් zone එකකට ඇවිල්ලා එහෙම නැතුව මගින් හැරලා යන්න තියෙන සම්භාවිතාව ගොඩාක් අඩුයි. මොකද බයර්ස්ලා බලන් ඉන්නේ හොඳම ඩිමාන්ඩ් zone එකකින් gold එක buy කරන්න. ඉතින් ඒක නිසා මාකට් එකේ sell orders හද මාකට් එක sell කරවලා ඊට පස්සේ හොඳම ඩිමාන්ඩ් zone එකේ මාකට් එක buy වෙන්න පටන් ගන්නවා. ඉතින් ওই විදිහට තමයි අපිට 15 minute chart එකේ බලා ගන්න පුළුවන් වෙන මාකට් movement එක. අපි යමු 30 minute chart එකට. 30 minute chart එක ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. උඩම zone එකක් තියෙනවා 2790යි 2787 අතර. ඊට පස්සේ තියෙනවා 2785.5 2782.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2768යි 2763.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2772.5 2749.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2728.5 2724.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2721යි 2717යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2710.5 2705.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2703යි 2699.5 අතර zone එකක්. ඒතකොට 30 minute chart එකේ ඔන්න ඔය විදිහට අපිට බලා ගන්න පුළුවන් zone ටික. ඉතින් මාකට් එක sell movement එකක් ආවොත් එහෙම මෙතනින් ඔන්න ඔය විදිහට මාකට් එක sell වෙලා මෙන්න මේ zone එකට ඇවිල්ලා මාකට් එක ආපහු buy වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් trend line එක touch කරන්නම මාකට් එක sell වුණොත් ඇවිල්ලා මෙන්න මේ zone එකට ගිහිල්ලා ඊට පස්සේ මාකට් එක buy movement එකක් අරගෙන ඊට පස්සේ අපෝ sell වෙනවා නම් මෙන්න මේ විදිහට sell වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක දිගටම එතනින් buy වුණොත් buy වෙලා මෙතනට ගිහිල්ලා මෙතන පොඩි consolidation එකක් කියලා ඊට පස්සේ මාකට් එක හිමීට ඔන්න ඔය විදිහට buy වෙලා දිගටම අපහු මෙන්න මේ වගේ තැනකට මාකට් එක buy වෙන්න පුළුවන්. එතනින් buy වෙලා ඒකත් break කරොත් ඒ zone එකත් ඊට පස්සේ ආය මාකට් එක ඔන්න ඔය විදිහට දිගටම buy movement එක ගන්න පුළුවන්. 30 minute chart එක කියන්නේ මේ වගේ ලොකු පාරාසයක් එන්නේ නැහැ. මම මේ මෙච්චර ඇඳට 30 minute chart එකේ ඉතින් එක දවසක් ඇතුළත මේ වගේ ලොකු පාරාසයකට යන්නේ නැහැ මාකට් එක. හැබැයි මෙන්න මේ විදිහට වෙන්න පුළුවන්. ඒ ගැන අවධානයෙන් ඉන්න අයිඩියා එකක් තියාගන්න ඕනේ කොයි වගේද මාකට් මූව්මන්ට් එක වෙන්න පුළුවන් කියලා. අපි යමු 1 hour chart එකට. 1 hour chart එකට ගියට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට zone ටික සහ trend line කීපයකුම මම ඇඳලා තියෙනවා. මෙතන උඩම zone එකේ තියෙනවා 2790යි 2783.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2762යි 2753.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2721යි 2717 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2714යි 2708.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2706.5 2702යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2693.5 2683.5 අතර zone එකක්. ඒතර ওই zone ටික තමයි දැන්ට 1 hour chart එකේ තියෙන. ඊට අමතරව ඔන්න බලන්න මෙන්න මේ විදිහට down side එකෙන් trend line එකක් ගිහින් තියෙනවා. ඊට අමතරව up side එකෙන් මෙන්න මේ විදිහට trend එකටම trend line එකක් ඇඳලා තියෙනවා. ඊට අමතරව මෙන්න මේ විදිහට උඩිනුත් තව trend line එකක් ගිහින් තියෙනවා. මාකට් එක අපි normally බැලුවොත් මෙන්න මේ විදිහට මාකට් එක මෙතනින් buy movement එකක් ගත්තොත් ඔන්න ඔය විදිහට buy වෙන්න පුළුවන්. buy වෙලා ඊට පස්සේ මෙන්න මේ විදිහට මාකට් එක buy වෙන්න පුළුවන්. මාකට් එක ඇවිල්ලා හරි මෙතනට ගිහලා මේ trend line එක respect කරලා ඊට පස්සේ මාකට් එක sell වුණොත් මෙන්න මේ විදිහට මාකට් එක sell වෙන්න පුළුවන්. හොඳ demand zone එකට ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක හොඳ buy movement එකක් ගන්න පුළුවන්. එතකොට මෙතන මේ trend line දෙකක් තියෙනවානේ. මේ trend line දෙකේ මෙන්න මේ උඩ trend line එක break කරොත් ඊට පස්සේ එතන pull back යද්දී ඊට පස්සේ මෙතන resistance zone එකක් තියෙනවා. එතනට ගිහිල්ලා මාකට් එක sell වෙලා මෙන්න මේ trend line එක අපව touch කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට buy වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක sell වුණොත් දිගටම මෙන්න මේ විදිහට මෙන්න මේ උඩින් තියෙන trend line එකට support කරගෙන resistance එකක් විදිහට ඔන්න ඔය විදිහට මාකට් එක sell වෙන්න පුළුවන් මෙන්න මේ වගේ විදිහට. ඉතින් ওই විදිහට තමයි මාකට් එකේ 1 hour chart එකේ අපිට zone ටික බලා ගන්න පුළුවන් නිසා මාකට් එකේ movement එක මෙන්න මේ විදිහට වෙන්න පුළුවන් කියලා බලා ගන්න පුළුවන්. එතන මාකට් එකේ දිගටම buy වුණොත් ආපහු මෙන්න මේ විදිහට එතකොට all time high එකේදී sell එකක් ගන්න බලන් ඉන්නවනම් කවුරු හරි එක්කෝ මෙන්න මේ trend line එක touch කරලා පස්සේ sell එකක් ගන්න පුළුවන්. මේක break කරොත් ඊළඟට තියෙන trend line එක මෙන්න මෙතන. එතකොට එතනින් ගිහිල්ලා ඊට පස්සේ මාකට් එක අපව අලුත් channel එකක වගේ run වෙන්නත් පුළුවන් මෙන්න මේ විදිහට. එහෙම නැත්නම් මාකට් එක මෙතනින් break වෙලා
අපහු මාකට් එක ඔන්න ඔය විදිහට සෙල් වෙන්න පුළුවන්. ඉතින් තාමත් වැඩි ප්‍රෙෂර් එකක් බයි සයිඩ් එකට තියෙනවා. ඒක නිසා හරි පරිස්සමට ට්‍රේඩ් කරන්න, එන්ට්‍රීස් ගන්න. සෙල් සයිඩ් එකට දැන්ට මාකට් එක ගියත් බයි මොමන්ට් එකේ ප්‍රෙෂර් එක තාමත් සෑහෙන ලොකුවට තියෙනවා මාකට් එක. ඒක නිසා හරි පරිස්සමට ට්‍රේඩ් කරන්න, එන්ට්‍රීස් ගන්න. ඒ වෙලාවට මාකට් එකේ හදන කන්ෆර්මේෂන්ස් එක්ක ඕගොල්ලෝ එන්ට්‍රීස් ගන්න. හිතුමනාපට එන්ට්‍රීස් කරගෙන ලොස් වෙන්න යන්න එපා. ඉතින් මම හිතනවා කිව්ව දේ තේරෙන්නේ නැති කියලා. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරන්න. ඔයගොල්ලන්ට අයිඩියා එකක් එන්නේ අද දවසේ මාකට් එක කොයි වගේ මොමන්ට් එකක් දෙයිද කියලා. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එක ඉක්මනටම හම්බෙමු. අදත් හැමෝටම වැඩි වැඩියෙන් ප්‍රොෆිට් කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ලොස් නොවි හරියට ට්‍රේඩ් කරලා හොඳ ප්‍රොෆිට් එකක් ගන්න ලැබෙන්න කියලා හදවතින්ම මම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැමෝටම උත්සාහනයි දෙවියටයි ජේසුස්ටයි හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හම්බ වෙමු.